బైసికల్ కుస్తలని ఎంకొల్ మాట ශ්‍රීලංකේය සිනමා වංශ කතාව සුපෝෂණය වීමහිලා විචාරශීලී ග්‍රාහකත්වයක් බිහිකිරීම අතිශය වැදගත් කාර්යකි. ලංකේය සිනමාකත සාරපූර්ණ කිරීමහිලා අග්‍රගන්න්‍ය මෙහෙවරක් කළ සිනමා විචාරකය කුලිස ගාමිනී වේරකමයන් සිය ස්වර්ණමය නාමය ජනහදවත් තුළ රොඳවන්නට සමර්ථ වූ විද්වතෙකි. වර්ෂය 1949 දී අනුරාධපුරයේ ජන්මලාභය ලබන වේරකමයන් සිය අධ්‍යාපනයෙහි අත්පොත් තබන්නේ අනුරාධපුර ශුද්ධ වූ පවුලේ කන්‍යාරාමේදී. හෙතෙම ද්විතීක අධ්‍යාපනය ලබන්නේ අනුරාධපුර මධ්‍ය මහාවිද්‍යාලයේදී. චිත්‍රපට පිළිබඳව මගේ ඇල්ම ඇතිවෙන්නේ මං ඉගෙන ගන්නා සමයේදීම කුඩාවදීදී. මගේ දෙමව්පියන් බහුලව චිත්‍රපට නැරඹූ අය. ඔවුන් අපව රැගෙන යනවා අලුත් සිංහල චිත්‍රපට නැරඹීම සඳහා. කුඩා කල සිටම සිය සගයන් සමග සිනමා ශාලාවන් වෙත ඇතුළු ඔහු තුළ වූ සිනමාව පිළිබඳ දැඩි රුචිකත්වය නිසාම විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලැබූ කාලයේ අතරතුර ඩී.බී. නිහාසිංහයන් ධර්මසේන පතිරාජයන් මූලික වේ සිනමා ප්‍රතාපයන් සමග ක්‍රියාකාරීව සිනමාවට සම්බන්ධ වුණා. මගේ ඒ කාලේ අරමුණ වුණේ කවදා හෝ දවසක චිත්‍රපට කැමරා ශිල්පියෙක් වෙන්න. සිනමැටෝග්‍රාෆර් සංග්‍රහව තමයි ඒ සඳහා මට උත්තේජනයක් සපයන්නේ. ඒත් පෙරදිනේ විශ්වවිද්‍යාලයේදී මගේ විෂය වෙන්නේ ආර්ථික විද්‍යාව. මම ආර්ථික විද්‍යාව ගෞරව උපාධියක් හදාරන්නේ. පෙරදින විශ්වවිද්‍යාලයෙන් උපාධිය ලබා ඉවත් වන විටත් සිනමා හා සම්බන්ධ කිසි ශාස්ත්‍රයකට එකතු වීමේ අදහසක් මට තිබුණේ නැහැ. ඒ අදහස මට ලැබෙන්නේ කොළඹ මගේ වෘත්තීය ජීවිතය ආරම්භ කළායින් පස්සේ. රාජ්‍ය සේවයෙන් සිය වෘත්තීය ජීවිතය ආරම්භ කළ එතුමන් වර්ෂයේ 1978 දී පමණ සහකාර කතුවරයෙකු ලෙස සිංහල විශ්වකෝෂයට එකතු වුණා. 2011 වර්ෂයේදී එම සේවයෙන් විශ්‍රාම ලබන්නේ නියෝජ්‍ය කතුවරයෙකු ලෙසින්. රාවේ සංගරාවේ සහ රාවේ පුවත්පතේ නිත්‍ය සිනමා විචාරකයා වීමේ අවස්ථාව මට ලැබෙනවා. මම වසර 10ක් පමණෙහි කටයුතු කරනවා. රාවෙන් මා ඉවත් වෙන්නේ ජාතික චිත්‍රපට සංස්ථාවේ සාමාන්‍ය අධිකාරිවරයා ලෙස පත්වීම ලැබූ පසු. එයින් පසු නැවත වරක් 2002 වර්ෂයේ සිට අද දක්වාම මා ලංකාදීප පුවත්පතේ රසවින්දන අතිරේකයේ නිත්‍ය සිනමා විචාරකයා ලෙස කටයුතු කරනවා. සිනමාව කෙරෙහි උපන්නෙම දැඩි ඇල්මත් විචාරශීලී චින්තනයත් පාදක කොටගෙන සිය ජීවිත වෘතාවේ හැරවුම් ලක්ෂ්‍යය සනිටුහන් කරමින් 1970 දශකයේ අගභාගයේදී සිනමා විචාරකයෙකු ලෙස නවමගකට ඔහු අත්පොත් තබනවා. 1982 වර්ෂයේ සිට වර්තමානයේ දක්වා ඕසියයි, ස්වර්ණසංඛ, සරසවේ, දෙරණ, ජනාධිපති සිනමා සම්මාන ආදී සිනමා ඇගයුම් සම්මාන වැඩසටහන්හි සභාපති හෝ සාමාජිකයෙකු ලෙස සිය දායකත්වය නිබඳව ලබා දෙමින් සිටී. වර්ෂ 2015 සිනමාවට සිදු කළ යාවජීව මෙහෙවර වෙනුවෙන් සරසවි සම්මාන උළෙලෙහි රණපාල බෝධිනාගොඩ අනුස්මරණ සම්මානයත්, ජනාධිපති සම්මාන උළෙලෙහිත්, රාජ්‍ය සාහිත්‍ය සම්මාන උළෙලෙහිත් සම්මානයෙන් ඔහු පිදුම් ලබනවා. ඔහු සිනමා විචාරකයෙක්, ලේඛකයෙක් පමණක් නොව ගුවන් විදුලි නිවේදකයෙක්, රූපවාහිනී වැඩසටහන් සම්පාදකවරයෙක් සහ ඉදිරිපත් කරන්නෙක්, පරිණත ප්‍රේක්ෂකයෙකු හා රසවතෙකු ලෙස අදටත් සිනමාව පිළිබඳ සිය යාත්‍රාව ගමන් කරවමින් සිටියේ.